අයිබෝවන් ඇනලිටික්ස් LK YouTube channel එකට ඕගලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ Microsoft Power BI වල Dax ෆෝමියුලා එකක් වන lookup value කියන ෆෝමියුලා එක. මේ ෆෝමියුලා එක ගොඩක් similar VLOOKUP ෆෝමියුලා එක Microsoft Excel වල. ඒ ෆෝමියුලා එක ඔයගොල්ලෝ use කරලා තියෙනවා නම් ඊට ඉස්සෙල්ලා ඒ ෆෝමියුලා එකෙන් වෙන functionality එක තමයි ගොඩක් දුරට ඒ functionality එකම තමයි lookup value formula එකනොත් වෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකේ අපි බලමු මොකද්ද මේ lookup value formula එක මොන වගේ අවස්ථාවලද lookup value formula එක use කරන්න ඕනේ කියලා. ඒ වගේම කොහොමද Microsoft Power BI desktop වල lookup value formula එක use කරන්න කියලා. එහෙනම් මම දැන් lesson එකට යනවා. මේ lesson එකේ මම පොඩි උදාහරණයකින් පටන් ගන්නම්. ඒ තමයි මෙතන තියෙනවා මට table එකක්. මේ table එකේ තියෙනවා first names උයි ages උයි. මේ first names and ages වලින් මට ඕනේ මට තව table එකක් තියෙනවා පොඩියට. ඒකේ subset එකක් වගේ. මේ පොඩි table එකේ මට ඕනේ මේ ages column එක populate වෙන්න. ඒක වෙන්න ඕනේ මේ table එකෙන් ඒ නමට අනුව age එක වැටෙන්න ඕනේ මේ table එකට, right? අපි මේක manually කරනවා නම් අපි කරන්නේ first name එක තියෙනවා John. එහෙනම් මේ table එකට ගිහින් John right yeah 25 years of age. එතකොට මෙතන 25 years of age කියලා වැටෙන්න වගේ තමයි අපි දාන්නේ. හැබැයි lookup value formula එකෙන් මේක automatically කරන්න පුළුවන්. ඔයාලට age column එකක් දාන්න පුළුවන් condition එකත් එක්ක lookup value කියලා. John කියන value එකෙන් හොයන්න මේ column එක first search කරන්න John ව match වුණාට පස්සේ මට age එක output කරන්න කියලා ඔයාලා lookup value formula එකෙන් සඳහන් කරන්න පුළුවන්. හැබැයි දැන් මේකේ අපිට මේක unique, right? John ලා නැහැ තව මේ row එකේ, right? Jane එකපාරයි, Sally එකපාරයි, Mike එකපාරයි, Kelly එකපාරයි. දැන් අපි හිතමු තව John කෙනෙක් මෙතන හිටියා නම් කියලා. එතකොට මේ lookup value එහෙම නැත්නම් Power BI desktop actually හිතන්නේ දැන් John ලා දෙන්නෙක් ඉන්නවා මම දන්නේ මොන එක්කෙනාගේ age එක දෙවන්න ඕනේ කියලා. එතකොට ඒගොල්ලෝ error message එකක් දානවා. ඒ නිසා ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න ඕනේ unique identifier කෙනෙක් වෙන්න ඕනේ. ඔයා refer කරන search එක, right? එතකොට එහෙම නැති වුණොත් ඕගොල්ලන්ට error message එකක් එනවා. හැබැයි realistically එහෙම අපිට සමහර වෙලාවට එක column එකකින් unique row එකක් ගන්න අමාරුයි ඇත්ත data sets එක වැඩ කරනකොට. මෙන්න මේ වගේ table එකක් බලන්න. දැන් මේ table එකේ first name එක විතරක් අපි හිතුවොත් first name එක unique නැහැ. මොකෝ එකේ Jane ලා දෙපාරක් වඩලා තියෙනවා, John දෙපාරක් වඩලා තියෙනවා. last name එක බැලුවොත් ඒකත් unique නැහැ. JL දෙපාරක් වඩලා තියෙනවා, Smith තුන් පාරක් වඩලා තියෙනවා ඒ වගේ. එතකොට මේ වගේ tables ගන්නකොට ඔයාලට පුළුවන් combination of columns unique වෙනවා නම් ඒකත් unique identifier එකක් හැටියට ඔයාලට ගන්න පුළුවන්. දැන් මෙතන Jane Yale එකපාරයි. John Smith එකපාරයි මේ table එකේ ඉන්නේ. Jane Smith එකපාරයි. John Yale, Sally Smith ඔක්කොම එකපාරයි ඉන්නේ. එතකොට ඔයාලට පුළුවන් මේ lookup value formula එක use කරලා age එක හොයන්න ඔයාලට මේ table එකේ first name last name තියෙන්න ඕනේ. එතකොට ඔයාලට පුළුවන් කියන්නේ first name එක Jane වෙන්න ඕනේ, last name එක Yale වෙන්න ඕනේ. එතකොට මට age එක එවන්න කියලා. ඒ විදිහටත් ඔයාලට specify කරන්න පුළුවන් lookup value formula එක use කරනකොට. ඒ කියන්නේ columns multiple columns refer කරන්න පුළුවන්. ඒක advantage එක lookup value formula එක. මම දැන් theory එක පොඩ්ඩක් ඉවර කරන්න ඉස්සෙල්ලා මම පොඩි comparison එකක් කරන්නම් VLOOKUP formula එකත් එක්ක. දැන් මම කියපු මේ duplication situation එකේ lookup value formula එක error message එක තමයි එවන්නේ duplicate. අපි first name එක විතරක් use කරලා Jane ගෙන් හොයන්න කිව්වොත් මෙතන Jane ලා දෙන්නෙක් ඉන්නේ හින්දා ඒගොල්ලෝ අපිට error message එකක් එවනවනේ Power BI desktop වල. හැබැයි VLOOKUP formula එක Excel වල එහෙම එවන්නේ නැහැ. මොකෝ Excel work කරන්නේ උඩේ ඉඳන් පල්ලෙහාට. එතකොට ඒගොල්ලෝ first Jane entry එක දැක්ක ගමන් ඒගොල්ලෝ ඒක output කරනවා. හැබැයි multiple Jane entries තියෙන්න පුළුවන්.
එතකොට ඒක ඔක්කොම output වෙන්නේ අර top එක විතරයි output වෙන්නේ. එතකොට VLOOKUP formula එකේ error message එකක් එන්නේ නැහැ multiple තියෙනකොට. ඒකේ just first එක විතරයි output කරන්නේ. ඔන්න ඕක තමයි වෙනස VLOOKUP and lookup value formula එකේ. ඒ වගේම lookup value formula එකේ තියෙන advantage එක තමයි ඒකේ multiple conditions මත ඔයගලට uniquely ඒ value එක හොයාගන්නත් පුළුවන්. හරි. දැන් මම කොහොමද මේ formula එක Microsoft Power BI desktop වල කරන්නේ කියලා දැන් අපි බලමු. හරි. දැන් මම Microsoft Power BI desktop file එකක් load කරලා ඒකට මම tables දැන් මම 4ක් load කරලා තියෙනවා මේ example එක කරන්න. හැබැයි මම මුලින්ම මේ දෙක ගැන කතා කරන්නම්. first name කියන table එකයි first name age කියන table එකයි. ඊට පස්සේ second උදාහරණෙට අපි first name last name කියන table එකයි first name last name age කියන table එක ගැන කතා කරමු. එහෙනම් first name කියන table එක තමයි මෙන්න මේ table එක. මේ table එක මගේ පොඩි table එක. මේක තමයි මට fill කරන්න ඕනේ තව අලුත් column එකක් දාලා age එක හොයන්න මේ first names වල. මේ තමයි මගේ first name age column එක. මේකෙන් තමයි මම අර table එකගේ අලුත් column එක fill කරන්න යන්නේ. right මේක තමයි මගේ information තියෙන table එක. මේකේ තියෙන names මේකේ age. ඒකට මේ table එකේ names වලින් මට ඕනේ මේ table එකේ age column එකක් දාන්න. හරි. දැන් ඕක කරන්න යන්නේ ඔයාට ඒ කියන්නේ ඒ column එක දාන්න අවශ්‍ය table එකට click කළා new column කියලා click කරාම ඔයාට මේ වගේ column එකක් වැටෙනවා. ඒකට specify කරන්න formula එකකුත් වැටෙනවා. Dax වල ඔයා columns add කරනකොට මොන හරි formula එකක් හරි දාන්න ඕනේ. ඒ condition එකක් මත conditional column එකක් දාන්න ඕනේ. ඉතින් මම මේකට age කියලා නම් කරනවා. ඊට පස්සේ මම equal sign එක දාලා මම මේක look up value කියලා formula එක එබුවාම ඔයාලා actually මේ ඒක අර predictor එකෙන් එනවා මොකද්ද suggest කියලා. ඊට පස්සේ ඔයාට මේකේ input criterias පෙන්නලා තියෙනවා. මෙතන first input එක තමයි අපිට අවශ්‍ය result column name එක. ඒ කියන්නේ මොන column එකේ information ද ඔයාට මේ column එකට දාන්න ඕනේ. අපිට ඕනේ මෙන්න මේ first name age එකේ age කියන column එකේ information එක. ඒකෝර age කියලා type කරාම ඔයාට age කියලා තියෙන ඔක්කොම tables උයි columns උයි ඔක්කොම වැටෙනවා මෙතන. එතකොට ඔයා හරියට choose කරන්න first name age එක. ඊට පස්සේ comma එකක් දාලා තියෙන search column එක. ඒ කියන්නේ මොන column එකෙන්ද අපි search කරන්න කියලා. එතකොට ඒ search column එක තියෙන්න ඕනේ අර මේ table එකේ එකම තමයි right. එතකොට ඒකේ name එක. එතකොට මට ඕන first name age එකේ name column එක තමයි මට click කරන්න ඕන. ඔයාලට නැත්නම් type කරාත් ඒත් වැටෙනවා. ඊට පස්සේ ඔයාගේ third input එක වෙන්න ඕනේ search value එක. ඒ කියන්නේ මොන value එකෙන්ද අපි search කරන්නේ කියලා. එතකොට ඒ තමයි මෙන්න මේ value එක. මේකේ John search කළා තමයි අපි අර table එකෙන් look up කරන්න යන්නේ. right? ඒකේ first name එක search කළා. ඒකේ age එක අපිට output කරන්න අපිට ඕනේ. ඒකට මේක තමයි අපේ search value එක. එතකොට ඒක අපි refer කරන්නේ මේකත් first name column එක. ඒක දැන් click කරා. ඊට පස්සේ ඔයාලට මේ වරහන් වැහුවාම ඔයාලට මේක populate වෙනවා. එතකොට අපිට confirm කරන්න පුළුවන් මේක හරිද වැරදිද කියලා. John 25 වැටලා තියෙනවා. Jane 35, Sally 40. එතකොට මේකේ බැලුවොත් John 25, Jane 35, Sally 40. එතකොට මේක වැටුණා හරියට වැටුණා. දැන් මම කතා කරන්නේ දැන් ඒක කොහොම තමයි use කරන්නේ මේක තමයි simple one condition එකක්. දැන් අපි දැන් යමු බලන්න දැන් duplications આવොත් මොකද්ද වෙන්නේ කියලා. මේ තමයි මගේ main table එක අර මම මුලින් පෙන්නපු example එකේම මේකේ තියෙන first names Jane, John, Sally. ඉතින් මේකේ last names උත් දෙන්නටලා තියෙනවා. මේකේ ages උත් තියෙනවා. දැන් මට ඕනේ මෙන්න මේ first name last name table එක
ages එක populate කරන්න. දැන් මේකටත් අරක new column කියලා ගැහුවා. මේකත් අපි rename කරමු age කියලා. ඊට පස්සේ අපි හිතමු මේකත් අපි lookup value කියලා අරක කරා වගේම first name එකෙන් විතරක් කරොත් මොකද්ද වෙන්නේ කියලා බලමු first, right? එතකොට අපිට ඕනේ age එක. අපිට age එක ඕනේ මෙන්න මේ first name last name age කියන table එකෙන්. එතකොට මෙන්න මේක. ඊට පස්සේ ඔයගොල්ලෝ note කරන්න මේක දැන් මේ මුලින් තියෙන්නේ table name එක. ඊට පස්සේ මේ square brackets ඇතුලේ තියෙන column name එක. එහෙම තමයි මේවා references තියෙන්නේ. ඊට පස්සේ අපි search කරන්නේ first name last name age කියන එකේ first name එකත් එක්ක. ඊට පස්සේ අපි ඒක first name එකත් එක්ක මේකේ first name එකත් එක්ක අපි match කරමු. right? දැන් අපි හිතමු අපිට මේකේ Jane ගෙන් අරකේ Jane හොයන්න ඕන කියලා. දැන් බලන්න මොකක්ද වෙන්නේ කියලා. මෙන්න ඔන්න error message එක එනවා. මොකෝ a table of multiple values was supplied where a single value was expected. ඒ කියන්නේ දැන් බලන්න මේකේ Jane නේ මම හොයන්නේ Jane ගෙන් හොයනවා මේකේ Jane ගේ age එක. හැබැයි මේකේ Jane ලා දෙන්නෙක් ඉන්නවා. එතකොට කොහොමද ඒගොල්ලෝ එක එතකොට ඒගොල්ලෝ දන්නේ නැහැ මොන Jane ගෙන්ද හොයන්න ඕනේ කියලා. ඒ නිසා ඒගොල්ලෝ error message එක දානවා. එතකොට අපිට කරන්න තියෙන්නේ එක දෙයයි. අපිට අඳුන ගන්න ඕනේ කොහොමද මේක uniquely අපිට මේ row එක identify කරන්නේ. ඒක තමයි මේ first name and last name specify කරන්නේ. ඒක කරන්න අපිට පුළුවන්. දැන් මේක මම මෙතනට වෙනකන් කරානේ. මේ තමයි අපේ search column search value. ඊට පස්සේ අපිට පුළුවන් තව search column and search value specify කරන්න. ඒක තව comma එකක් දාලා අපි දැන් search කරමු last name එකෙන්, right? අපි last name එක search කරමු. ඒ last name column එක මෙන්න මේකේ last name value එකෙන්. okay? දැන් මේකේ මොකද වෙන්නේ? මේකේ age එක හොයන්න ඒ column එකේ age එක මට මේ table එකේ age එක දෙන්න මේ first name එකෙන් හොයලා මෙන්න මේ first name එක ඊට පස්සේ last name එකනුත් හොයලා මෙන්න මේ last name එක. එතකොට Jane Yale කියන එකනාගේ age එක මට දෙන්න කියලා තමයි මම ඔන්නකින් කියන්නේ. ඔන්න එතකොට formula එක work වුණා. ඒ මොකෝ Jane Yale uniquely ඒගොල්ලන්ට identify එක්කෙනයි ඉන්නේ. Jane Yale එකයි. එතකොට එයාගේ එක වැටෙනවා. John Smith එකයි. එතකොට මේක වැටෙනවා. එහෙම මේ ඔක්කොම එක එකනේ තියෙන්නේ. නිසා ඒවා හරියට වැටෙනවා. ඒ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් එක multiple times specify කරන්න. තව columns දාන්න පුළුවන් ඔයගොල්ලන්ට. තව unique කරන්න අවශ්‍ය නැහැ. දැන් අපි හිතමු Jane Yale දෙන්නෙක් හිටියොත් හැබැයි ඒගොල්ලන්ගේ suburb එක වෙනස් නම් එතකොට ඔයාලට suburb එකත් specify කළා age එක හොයාගන්න පුළුවන්. ඒ වගේ ඔයගොල්ලන්ට තව මේකට column එකට තව ඒ කියන්නේ තව search values දාලා එහෙම තව unique කරගන්න පුළුවන් ඔයාලට අවශ්‍යතාවය අනුව. 2 වලට limit වෙලා නැහැ 1 වලට limit වෙලා නැහැ හැබැයි 1ට වැඩියෙන් ඕන එකක් පුළුවන්. හරි. දැන් මම හිතන්නේ ඔයගොල්ලන්ට තේරෙන්නේ නැද්ද කොහොමද lookup value formula එක use කරන්නේ Dax වල? ඒ වගේ මේකේ තියෙන limitations සහ workarounds. ඉතින් මේ formula එක හොඳයි. ඒ කියන්නේ මේක හොඳ formula එකක් දැනගෙන ඉන්න. හැබැයි Power BI use කරන කෙනෙක් නම් දිගින් දිගටම මේ වගේ formulas use කරනවට වඩා සමහර වෙලාවට ඔයාට මේ Power query වල table joins කරන එක better. ඒකත් මම ඔයගලට ඒ කියන්නේ next video එක නෙමෙයි ඊට පස්සේ වීඩියෝ එක හරි මම ඔයගලට ගේන්නම් කොහොමද ඔය table joins කරන්න කියලා. මොකෝ ඕක හරි හොඳ මේ ඒ කියන්නේ lesson එකක් කොහොමද tables දෙකක් අතර joins. අපි මුලින් relationships කරානේ. ඒක අපි කරා relationships videos දෙකක. ඒ වගේම joins කියලා වෙනම topic එකක් තියෙනවා. මේක Power Query වල අපිට කරන්න පුළුවන් දෙයක්. මේක SQL එක්ක ගොඩක් සම්බන්ධ එකක්. ඒ joins කරනකොට usually ඔයාට මේ වගේ lookup formulas use කරන එක avoid කරන්න පුළුවන්. avoid කරන්න ඕනේ කියලා හිතන්නේ සමහර වෙලාවට මේක
දැන් අපේ දැන් ගොඩාක් ලොකු data sets එක වැඩ කරනකොට Power BI වල මේක slow down කරන්න පුළුවන් මේ වගේ formulas use කරන එකෙන් ඔයගලගේ report එක. ඒ නිසා ඒවා හොඳයි දැනගෙන ඉන්න කොහොමද Power Query වල joins use කරන්නේ කියලා. එහෙනම් මම හිතන්නේ මේ වීඩියෝ එක මම දැන් නවත්තන්නම්. ඔයගලට මොන හරි questions එහෙම තියෙනවා නම් comment section එකේ දාන්න මොන හරි පැහැදිලි මදි නම් මම ඒවට වීඩියෝස් වලින් හරි comments වලින් හරි උත්තර දෙන්නම්. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.